Hello friends, welcome back to another gameplay video. So ඉතින් අද play කරන්න යන්නේ Car Simulator ගැම්ම තමයි. අන්න ඉතින් ඔන්න ඔබ play කරන්න යන්නේ car dealership, car for sale simulator එක. මේ මගේ ගේම් එකට ඒ දේවල් එනවා බං. ඉතින් අපි ඉතින් මම දේවල් නම් ඕවා දාලා යනවා ගියා. මකන්නේ දැන් බං, දැන් ඉතින් දේවල් එනවා. ඒ දේ ඉතින් ඒ තියෙන අනිත් අර පළවෙනි කාර් ඩීලර්ෂිප් එකේ වීඩියෝ එක. දැන්මත් තමයි. ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා හැම එකක්ම කරලා තියාගන්න. බෙල් නොටිෆිකේෂන් එක ඔන් කරගන්න. දැන් ඉතින් අපි දැන් මෙන්න යමු කාර් කිංස් කියලා. ඩීලර්ෂිප් එක නම කාර් කිංස්. දැන් ගත්තේ කාර් නිව් එක. මට ඉතින් ශබ්ද එහෙම ගණන් ගන්න එපා, මං ඒක ඊට කලින් දැම්ම කිව්වා. දැන් ඒවා දාලා නෑ, දැන් බස් ස්ටොප් එකට යනවා. මට ඕනේ අරක ගිහිල්ලා දේවල් අරින්න. ඒවා ඉන්නේ නෑ, ඉතින් අදාළ නෑ. ඉතින් තියෙන ටික අපි ඔය දේ කරමු. ඉතින් මේ අපේ ගේමින් හරිඳු. ඉතින් හරිදුවක් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, හැමදේම කරන්න ඔබේ චැනල් එකේ. දුර වෙන්න එපා චැනල් දිගටම. දුර වෙන්න එපා, කම්මැලි වෙන්න එපා. මේ බට්ට ගම්බ. දැන් කරන්න දෙයක් නෑ ඉතින්. ටෝක් කරලා යන්න කියලා ටෝක් කරලා. Buy the car, car details අදාළ නෑ. ඒක එක එක කරන්න කියන අපි ඒක කරන්න වෙනවා මල්ලි. 3100 cc එක මම ගන්නම්කෝ. 2818ක් තියෙනවා. මම තාම පළවෙනි ලෙවල් එක නෙමෙයි තුන්වෙනි ලෙවල් එක. එකපාරට කාර් ගත්තාම අපිට හම්බෙන්නේ XP රුපියල් 500 තව ඉස්සරහට ගියාම 1000 2000 යන්නේ මුලින්ම. හරි දිගේ ඒකේ ලෙවල් 5 හරි 6 හරි. ඒක දැන් අපි කාර් ඩීලර්ෂිප් එක ළඟට යනවා. ඊට පස්සේ කියනවා ඩේටා ඔන් කරන්න කියලා. මම ඩේටා ඔෆ් කරලා දුන්නා. ඔන්න තියෙනවා මේ තියෙන හද්දු වගේ වීඩියෝ ටික. කාර් සිමියුලේටර් එකේ බිග් බගි. බිග් බගි කියලා තියෙන ගේම. අන්න ඒකයි කාර් සිමියුලේටර්. මේකත් ජම්බා. මේක අරගෙන අපිට තියෙන්නේ පැදන්න යන්න. මං ගහන මේ වීඩියෝ එක මේක අරගෙන අපි යන්න තියෙන්නේ ගැහැගෙන. දාලා නෑ මේ තිබ්බ එක. එළන ගත්තා ඉතින් එළන. දැන් අපිට පැදන්න යන්න තියෙන්නේ. පොඩ්ඩක් නිකන් දීලා එහෙම ගණන් ගන්න එපා. බලාගෙන පදින්න. හරි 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 ගෙදර හරි ගියා. වීඩියෝ ගන්න බැරි නම් වඩා වඩා එකට කවර් වෙන වීඩියෝ එකක් දැම්මා. මේ වීඩියෝ සෙට් එක දාගෙන යන්න මට ඒ පාර එක කවර් කරන්න. කට් කරලා ගත්ත ගණන් ගන්න එපා. කට් කරලා මෙතනට ආවා. මට තියෙනවා කාර් එක මං මේක දැන් පිට ගන්නට මේක නම් ඔය කොබල ඉතින් මට පුල් දාන්න ඕනේ, පුල් දාන්න ඉන්නේ. දැන් අනිත් එකේ පුල් දානවා කියන්නේ මේ පුල්ම දාන්න, පුල් තමයි දාන්නේ. දැන් ඩීලර්ෂිප් එක අරින්න ඕනේ. දොර මොකක්වත් නෑ. පොඩ්ඩක් සර්ච් කරන්න කියන අපිට කාර් එක. ඒ මුලින්ම ගත්තාම ඉතින් දන්නේ නැද්ද? පොඩ පොඩ දාන්න නෑ දුන්නේ නෑ. මෙන්න මිනිස්සු හතර දෙනෙක් කාර් දෙකක් බලහන් ඒක එක්ක ඇති. මම මුලින්ම අහන්නේ මේ අනිත් කොළ එක. අන්න ඕකෙන් අහන්න. ඊට කලින් අරුණි අහලා ඉන්නේ. ඔන්න මුලින්ම අහලා ඉන්න මුලින්ම. 3858. හරි දෙන්න. ඒ කාර් එක සාක්කුවේ දාන් ගියා. ඒක තමයි දැන් කාර් සාක්කුවේ දාන් යනවා. ආයි මම මේ පොහොසතෙක් වගේ මල්ලි කෙනෙක්. එයා එල්ලන සුපිරි ගාන 38 22 සුපිරිම අපි දෙන්නම්. දාලා නෑ ඒ ලෙවල් එක ඔන්න ආව සුපිරි. ලෙවල් අප් වුණා. කාර් මාකට් එකට යන්න බලන් දැන් අපිට. මම මැප් එක බලන්න තියෙනවා. මැප් එක ඔබලා කාර් මාකට් එකට යන්න දෙනවා. මම හිතුවේ ඒක කට් කරලා ගන්න බෑ. ඊළඟ. ඔන්න ඉතින් කාර් මාකට් එකට ආවා. මේ ඔයාගේ අපි කාර් එක ගමු. 10ක් ඔෆර් දාලා තියෙනවා. මම මේ සුදු පාට කාර් එක තමයි ගන්නෙ. අනිත් ඒවා ගන්න තරම් හොඳ වත්කමක් නෑ. ඉතින් මේක මේ BMW එක මං ගාන ඇහුවා. ගාන මට මතක නෑ හරියට. 10,413,000ක් ගාන. ඉතින් ඉන්න ගන්න බැරි වුණා. මං පස්සේ ගන්නම්. අරගෙන ආ විකුණන වේවි මේ වීඩියෝ එකේ. ඒ මං දැම්මෙත් නෑ, වීඩියෝ කරලත් නෑ, මුකුත් නෑ. නිකන් ගහන් ගියා. අරගෙන ආ විකුණුවා. මොකද්ද පැඹිලි පාට එකක්. මේ 10 ඔෆර් කියලා දාලා තියෙන්නේ මං ගන්න සල්ලි වල. ඒක 10,000 නෙමෙයි 9000 ගානයි. ඒත් අපි මේ දෙන්න ගන්නේ. මේක අපි එලවන් යන්න වෙනවා. ගිහිල්ලා ඉතින් කරන්න විදිහක් නෑ. අපි විකුණනවා ඉතින් ගිහිල්ලා. ඉතින් හදන්න දෙන්නේ නෑ ගරාජ් එකේ. ඉතින් අපි විකුණනවා ගිහිල්ලා. මේ ගෙනල්ලා විකුණුවා. ඉතින් මම ඒකෙන් තිබ්බා. කට් කරා ඒක. පුළුවන් තරම් කට් කර කර තමයි කට කට වීඩියෝ එක හදන්න ඕනේ. ඔව් ගන්න බැලුවා ගන්න බෑ. මං බැලුවේ කාර් ඩීලරි පාරක් දාන්න ලෙවල් 3ට යන්න ඕනේ. බලපන් ඒකෙත් ඇති. ලෙවල් 3ට යන්නම ඕනලු. මම එපා. නෑ කතා කරලා වැඩක් නෑ. මං උඹලට මොකුත් කිව්වෙත් නෑ. උඹලට ඇහුනෙත් නෑ. මං අඳින කෙලවන. ඒකයි අදාළ නෑ. ගියත් ගියා. හරි හරි උඹට ඒ වැඩක් නෑනේ. හරි මං කැමති 21,000 ගාණක්. දැන් 14,000 ගාණක් නම් ගිහිල්ලා ගමු කාර් එකක්. කරනවා මම. ඔන්න කාර් මාකට් එකට ආවා. මං ඔතනින් අර අරක ගන්නවා. මේක අහනවා මේ වැඩක් නෑ. ඇහුවට දැන් නෑ මේක ගන්න බැරි වෙනවා. හැම එකම රුපියල් 1000ක් හරි මදි වෙනවා කියන ඔන්න ඔය වෙන. මේක කොහොමද බැරි වෙනවා. මේක ස්පෝර්ට්ස් වාහන වල. ස්පෝර්ට්ස් මන් මේ මොකද්ද මොකද්ද එකක් තියෙනවා නේ. මට නම් දැක්කේ නෑ, මට මතකත් නෑ. මේක නම් කොහොමද දන්නේ නෑ. මේක ස්පෝර්ට්ස් ඔන්න බලපන් මම බොරු කියන්නේ කියලා. මොකද මම අහන්නේ නෑ. අහන්න අහන්න. මොකද මේක ගන්න දෙන්නෙත් නෑ. අතේ වත්කමකුත් නෑ. මම මේ ගැහුවා. මේක ලෙවල් දෙකට යන්න ඕනලු බං. ස්පීඩ් එක අඩු වෙලා. පීඩාවට. වැඩි වෙලා කියවන්නේ නෑ ඉතින් මං. දැන් ඉතින් පොඩ පොඩ. වැඩි වැඩි කියෙව්වහම ඉතින් දන්නේ නැද්ද? මේකත් ගන්න බැරි වෙනවා. මෙන්න මේක ගන්නවා මම. කොළ පාට එක ගන්නවා නේ. මේක 5000 ගාන මං කිව්වේ. මේක ගන්නවා. හරි මෙන්න මේකත් ගන්නවා. Deal with seller. හරි ඒකත් ගන්නවා මම. හරි. ඒකත් ගත්තා. එතකොට දෙකම ගත්තා. 5000 ගානක් ඉතුරු වෙනවා. ලෙවල් දෙකටත් ගියා. මට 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 සල්ලි අර කොළ පාට වාහනේ සල්ලි ගාන මතක නැති වෙනවා. රිපෙයාර් ෂොප් එකක් ඇරලා තියෙන්නේ. ඒක අපි මං දන්නවා තියෙන තැන. මසල්ස් වාහන ගන්න තියෙනවලු. අන්න ඒකේ නම මසල්ස් වාහන. ඔන්න ඕක දැන් අහනවා ගිහිල්ලා මෝඩයෙක් වගේ මම ඊට කලින් මං කලබල ගාන මතක නැති හින්දා 16,000ක් වැඩි මං 5000 තියෙන ඉවරයි. වත්කම අපේ නොමැත. මේක බොරු වෙලා බූරුවෙක් වගේ මම ආයෙ අහනවා ගිහිල්ලා. දන්නේ නැද්ද ඉතින්? මොලේ පොඩ්ඩක් කර වෙලා තියෙන මේ දවස් ටිකේ. ඩ්‍රයිවිං යුවර්සෙල්ෆ් කරන්න එපා. අර බැරිද දන්නේ නෑ නේ බං අර ට්‍රක් එකට කියලා මේ කාර් එක හෝදන්න එහෙම බං. අපි එතනට ගිහිල්ලා යන්න දෙන්න. ඒ ගේට්ටුව ළඟට ඔන්න ආවා. මේ දන්න දැකලා නෑ. උඹ මේ ගේම පට්ට බං. ඔයගොල්ලෝ ඉතින් දැන් ප්ලේ කරලා බලන්න. දැන්ම දාගෙන දැන්ම ප්ලේ කරලා බලන්න. පට්ට ගේම. මෙන්න මෙයාට ගිහලා අපේ මේ කාර් එක හදාගන්න පුළුවන්. ඒක ගන්න හැබැයි රුපියල් 1000ක් විතර පොඩි පොඩි වාහන කෑලි කෑලි තිබ්බනම් මේ රුපියල් 100ක් 150ක් යනවා. ආයෙ අතන ගිහිල්ලා යන්න. ඉතින් මේකටත් නැග්ගා ඇවිල්ලා එළම. අනිත් එක මොකද්ද මේ? මෙන්න මේක ගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ වාහනයක් ගත්තා මෙතන තිබිලා. මේකට සුපිරි BMW එකක් තිබ්බා ඇවිල්ලා. මම ඉතින් මම රෙකෝඩ් කරගන්න බැරි වුණා. මම ඔයගොල්ලෝ දැක්කේ නෑ මේ කාර් එක ගන්න හැටි. ඒවා අදාළත් නෑ. විනාඩි 10ක් ගිහිල්ලා. මොකද්ද මම මෙතන බලන්නේ මට තේරෙන්නේ නෑ මට මතකත් නෑ. දන්නෙත් නෑ. කරපන් මේකත් අනිත් වෙලා කරන. මං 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 ආ හරි හරි. ඕක පොඩි ඩාන් ඩූන් ගාලා එළියට යනවා පොඩ්ඩක්. එළියට ගිහිල්ලා එක තැන තියන්න ඕක වෙලා. මේක එක තැනම දීපන්. පොඩ්ඩක් වෙලා යනවා ඕකට. එහෙම ගණන් ගන්න එපා. පොඩ්ඩක් ඩාන් ඩූන් මෙහෙම දන්නේ නැති. පොඩ්ඩ ඒකට සැලෙන්න ඕන නෑ. මට මගේ පොඩි වැරැද්දක් කළා. ඒක ඕෆ් කරන්න නැතුව යන්න බැරුව. පලහන් ඉතින්. පොට් can එක එක දිගට වැටගෙන. කිව්වා වගේ හර්ලිගේ චැනල් එකත් පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරලා මගේ ඉමේජ් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මොනවාද 11 ගානක් ගිහිල්ලා එයා වෙලා යනවා අපේ පූසා ඉන්නේ. පූසව හොයන්න මම ගියා. අම්මා ඉන්නේ කියලා. පූසා ඕක දෙනවා කනට වෙන එකක් නේ. තවත් වෙලා යනවා දරුවෙක්ද? ටිකක් වෙලා ඉඳලා මම බලපන් රෙකෝඩ් කරන්නේ ඕෆ් කරලා නෙමෙයි ගියේ. දැන් මම මේ දෙවෙනියට ආයෙ රෙකෝඩ් කරන්නේ නෙමෙයි තියෙන්නේ බං. 11 තාමත් නැහැ බං. අයියෝ මං ගොඩක් වෙලා ගිහිල්ලා ඉඳලා තියෙන්නේ. මට දැන් මේක කට් කරන්න බැහැනේ වෙද්දි. අන්න ඒක තමයි ප්‍රශ්නේ. ඔය ඊට කලින් වීඩියෝ එක වන් බ්ලොක් එකේ බලන්න ඇති වීඩියෝ එක ගිහිල්ලා හරි ඔන්න ආවන්ට. දැන් ආ දැන් මේ මොකක් හරි එකක් අරන් යන්න මේක වීඩියෝ එක පට්ට දික් නෑ. විනාඩියක් දෙකක් වගේ දික් වුණා. මේක ආ ඒක දානවා මං ඩීලර්ෂිප් එක ළඟට. මේක මේ අරන් යනවා. මේ හදන තැනට. දැන් කොහේ අපි හදන තැනට ගිහිල්ලා හම්බෙනවා. මෙන්න මෙතන මේක දාලා මේක අරගන්නවා. අරගෙන ගිහින් මේ විකුණනවා. විකුණනවා මේක විකුණනවා. සමහර ෆිල්ම් හිතේ හිතේ කාර් දෙනවා, සමහර ඒවා හැබැයි මේ වැඩක්ම නැති දේවල් දෙනවා. පට්ට හැප්පිච්චා. මේක එහෙම පට්ට වෙන බලපන් දැන් මං ගිහිල්ලා මෝඩ හරකෙක් වගේ එච්චර ලස්සනට දීද්දි බැරි විදිහකට දාන්න ඕනද කියලා බලන්න. මේ ඊට පස්සේ මං ඉතින් මතක් කළා ප්‍රයිස් එක දැම්මා. දැන් එක මිනිහෙක් එනවා ගන්න. කාර් කිංස් බලන මොන කරා. තව කවුද එක්කෙනෙක් එනවා. ඩීලර්ෂිප් ඒ කියන ගානට අපි හරි කරනවා. මගේ 400 ගන්නවා ටැක්ස් එක. ටැක්සි නෙමෙයි ටැක්ස්. අනේ. වහක් දාන්න 7000 ගන්න මූ ගන්න 6000. අඩෝ එහෙම තිබ්බනම් මොනු බං අපිට 13000 ගාණක් තියෙන මං ඕකෙන් පොඩ්ඩක් මතක නෑ වැඩි හරිය. අපි ඔය කාර් මාකට් එකට ආයෙ යනවා. ඔන්න තියෙන BMW එක මේකත් ගන්න හදනවා ගන්න බෑ. ඒක තමයි මම මුලින්ම ගිහිල්ලා අහන්නේ BMW එක. ගන්න බැරි වෙන ඒකත් ගාන වැඩියක් වෙනවා. මං බලන් ඉන්නේ අර ටිකට් මේකක් එනක. හැබැයි වෙන්නේ නෑ ඉතින් ඔන්න ඔය ප්‍රශ්නේ කරුණට අපේ ටක් ගාලා ඉන්නේ. මේක පොඩ්ඩක් ගා ආ මේක මම ගන්නවා. මට මතක මේක ගන්නවා මම. ඕක මං ගන්නවා. ඒක ලස්සනට තියෙනවා හැබැයි නේ. පට්ට ඒක ගන්නවා මම. ඒක අරන් මෙන්න මේක ගන්න බෑ. ඒ ස්පොට් එක. මෙයාගෙන් ගාන අහලා මෙයාගේ එකත් ගන්නවා ගන්නේ නෑ. මෙයාගේ 16 ගානක්. අනිත් දෙක වක් ගාන. ඉතින් මං ආයෙ අරක අරගෙන යනවා. ඒකත් ස්පොට් එක ස්පොට් එක ගානකට කියනවද බං බං මොන වෙද්ද? පොඩ්ඩක් පොඩ්ඩක් තේරෙනවා නම් මොකක් හරි පහළින් කමෙන්ට් කරගෙන යන්න. මම ගිහිල්ලා මේක සෙටල් කරලා ගන්න. හරි ඉවර වෙන දෙයට යන්න. මොකද්ද ඉතින් හැබැයි ඔය යනවා. බං එහෙම නිකම්ම කරලා තියාගන්න. එහෙනම් ඉතින් ටටා බායි ගුඩ් බායි ඈ..